ක්‍රමුද ඉතිහාසයකට උරුමකම කියන සබරගම විශ්වවිද්‍යාලය දඹදෙණි යුගයේ දෙවන කලිකාල සාහිත්‍ය සර්වජ්‍ය පණ්ඩිත පරාක්‍රමබාහු රජු විසින් පිහිටවන ලදී. ධර්මකීර්ති භික්ෂුව එහි කුලපති ධූරය දරූ අතර සබරගමුවේ සස අධ්‍යාපන ආරාම ආයතනය දෙවන පරාක්‍රමබාහු රජුගේ රාජකීය නියෝජිතයා වූ දේවපති රාජභාරයේ පැවතුණි. 90 දශකයේ මුල් භාගයේදී ශ්‍රී ලංකා රජය විශ්වවිද්‍යාල අනුබද්ධ විද්‍යාල සංකල්පය ඉදිරිපත් කළේය. තරුණ අසහනය පිළිබඳ රජයට නිර්දේශ ඉදිරිපත් කළ කමිටු වාර්තා කිහිපයකට අමතරව තරුණ පරම්පරාව මුණදෙන සමාජ ගැටලු මෙම සංකල්පයට හේතු වීය. මෙම වාර්තා මත පදනම්ව ජාතික විශ්වවිද්‍යාල කිහිපයක් සමග අනුබද්ධිත ඩිප්ලෝමා ප්‍රදානය කරන ආයතන පිහිටුවීම මගින් තරුණ පරම්පරාවට නව මාම්පෙත් විවර කිරීමට රජය තීරණය කළේය. සබරගමු අනුබද්ධ විශ්වවිද්‍යාලය ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට අනුබද්ධව පිහිටවන ලද එවැනි එක් ආයතනයකි. 1992 අංක 14 දරන සබරගමු පළාත් අනුබද්ධ විශ්වවිද්‍යාල ආඥාපනත යටතේ 1991 නොවැම්බර් 20 දින සබරගමු පළාතේ බෙල්ලහුල්ලේ ප්‍රදේශයේ පිහිටවන ලද සබරගමු විශ්වවිද්‍යාලය එවක ශ්‍රී ලංකාවේ ජනාධිපති වූ අතිගරු ආර් ප්‍රේමදාස මහතා විසින් පෙබරවාරි 8 දින උත්සවාකාරයේ විවෘත කරන ලදී. සබරගමු විශ්වවිද්‍යාලයේහි ආරම්භක අධ්‍යන කටයුතු 1992 මේ 7 දින ආරම්භ විය. ඉතින් මෙම විශ්වවිද්‍යාලයට ප්‍රවේශ වීමේ ඔබේ සිහිනයක් නොවී සැබෑවක් වෙන්න කියා මමත් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.